ඔන්න ඔයාලට ලස්සනම සීට් පැල පහක් ගෙනාවා. ඉතින් මුලින්ම තියෙනවා ලස්සන කලර් එකක් පොහොට්ටුවකුත් එක්ක. මෙන්න මේ ලස්සන ගහ තියෙනවා. මේකත් රෙඩ් කලර් එකක්. ඒ වුණාට මේ දෙකේ පාට වෙනස්. මේ වගේ ලස්සනම නිරෝගී ගහක් තමයි දෙන්නේ. ඊළඟට තියෙන්නේ ලස්සනම පින්ක් කලර් එකක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ අලුතෙන් ආව කොලේ. ඉතින් ඒකේ තව පොහොට්ටුවකුත් තියෙනවා. ඊළඟට තියෙන්නේ ලස්සනම පින්ක් කලර් එකක්. ඔයාලට පේනවා ඇති ඒ මල නම් මේ පළවෙනි මල. ඉතින් ඒක තව ඉස්සරහට ගොඩක් ලොකු වෙයි. මේ විදිහට තමා ඒක. මේක නම් ඉතින් මේ පණුවෙක් කාලා. ඉතින් නිරෝගී ගහක් තියෙන්නේ. ඊළඟට මේ වගේ ලස්සන ග්‍රීන් කලර් එකක් තියෙන. ඒක ගොඩක් උස ගහක්. ඉතින් ඔයාලට මේ පැලම තමයි එවන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. මං ඔයාලට කියන්න ඕනේ මගේ කලින් තිබුණ නම්බරේ නෙමෙයි දැන් තියෙන්නේ. මං අලුතෙන් ඇන්තූරියම් වලට වෙනම WhatsApp එකක් හැදුවා. ඉතින් ඒකේ නම්බර් එක තමයි 070යි 4900යි 282. ඉතින් ඔයාලා මට ඒකට මැසේජ් එකක් දෙන්න. ඉතින් ඔයාලට මේ ලස්සනම ප්ලාන්ට් පහ රුපියල් 3700කට දෙන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි ගන්න. ඉතින් ඔයාලට සුබ දවසක්.